ගෙනාපු ගානේ දැන්. ගෙනාපු ගානේ? අබ 100ක්. අබ 100ක්. කමක් නෑ මොනවා වුණත් බිලට දාන්න. තාත්තා බිල ලියනවා. කිලෝ එක 4700. 4700 700. නේ. 100ක් දැම්මේ. අම්මෝ උඹලා කඩවල ගණන් නේ. මේව පංච. හාල් කිලෝ 25ක් විතර ගත්තා අපි ගානේ. පරිප්පු කිලෝ 2යි, පිටි කිලෝ 2යි, බිත්තර 30යි. තව මොනවද නේ? ඊට පස්සේ රත් මේ සැරේ රතිඤ්ඤ ටිකකුත් දැම්මා. Sale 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 slippers sale. රුපියල් 600 සිට ඉහළට. දැන් හරියටම අපේ කඩේ දාලා මීට අවුරුදු දෙකකට කලින් තමා අපේ සුපුන් ස්ටෝර්ස් ආරම්භ කරේ මෙතන. අද වෙනකොට ලොකු ජයග්‍රහණයක් අපේම කියලා කඩයක්, සුපුන් ස්ටෝර්ස් කියලා බ්‍රෑන්ඩ් එකක් නියමයි. ඔයාලට අවශ්‍ය කරන සියලුම දේවල් ගන්න එන්න පුළුවන් අපේ පුංචි මිනි සුපර් මාකට් එකෙන් අවශ්‍ය හැම දේම තියෙනවා. තොග සහ සිල්ලරට සියලුම දේවල්. තාත්තා ඩිස්කවුන්ට් දාලා දාන්න. තාත්තෝ ඩිස්කවුන්ට් දාලා දාන්න. අලද? අල එකයි, අල එකට දැම්මේ 200යි. නංගි. පපඩම් පැකට් හතරයි. නංගියෝ 35ක විතර බිලක් සෙට් වෙයි. 140යි. ලූණු කීයද දැන්? කොච්චරද? කිලෝවක්ද? කිලෝ එකක්. හරි. සෝයා පැකට් හතරක්. එකක් 140යි. හතරයි නේ. 135 250යි. හරි. තුන පහ බැදපු නැති එක පැකට් දෙකක් 190යි. එකක් 190යි. ඔව්. 180යි. මේවා පහ කීයද මේ පහට? ඈ? හය පහ 30යි 300යි. එකයි ලන්සි 80යි. සෝස් එක 360. මයොනීස් එක දැම්මද? මයොනීස් එක දැම්මනේ. දැම්ම දැම්ම ඔව් දාලා තියෙනවා. සෝස් එක කීයද? 360ද? 360. ඒකට දැම්ම 350ක් ඈ. කජු. සෝයා සෝස් එක? කජු නෙමෙයි. ආ කජු නෙමෙයි. සෝයා සෝස් එක එපාද? සෝයා මේක එපා එකක් දැම්මා. ඒකේ එපා එකක් දැම්මා. එක කැපුවා. ආ. නෑ නෑ සෝයා සෝස් කලින් එක දැම්මා. ඈ? කලින් සෝයා සෝයා සෝස් කලින් එක දැම්මා. ඒ කීයද? සෝයා සෝස් එක? ඔව්. කජු කිලෝ එකක් රුපියල් 7000යි. 100ක් 700යි. මිරිස් කුඩු ඔව්ද කොහෙද? මිරිස් කුඩු කීයද ගත්තේ? කෑලි මිරිස් ගත්තා නේ. කෑලි මිරිස් ගත්තේ. මිරිස් කුඩු හොඳ පැකට් එකක් තියෙනවා දාගන්න. මිරිස් කුඩු දාන්න. ඒක වැඩි. ඒ නෑ පොඩි පැකට් එකක් මේ මෙතන හෙල්ලලා. ආ එකක් ගන්න. 445යි. 445යි. ඒක දානවා 430ක් දාන්න. ආ ලස්සනට හොදනවා දැන් නේ. සුප් එක පහට 300යි. හතරක් 300යි කියලා කියන්නේ දෙක. දිය ලූණු එකට දැම්මා 200ක්. සුදු ලූණු වලට දැම්මා 225. සුදු ලූණු 500 කිලෝ සුදු ලූණු කිලෝ එකක්. කිලෝ එක? ඔව් ඔව්. එහෙනම් දාන්න ඕනේ 450. රතු ලූණු එකයි රතු ලූණු 500ක්. මුණාකිරි එකද? 210. 200ක් ගන්න. හරි. අම්බලකඩ 100ට 100ක් දැම්මා. ඒකට දැම්මේ 275යි. අපඩම් පැකට් 4යි 140 නේ. ඔව් 140. 135 වැඩිපුර වීම 4 සමාන 500. පොල් 6යි 150 වැඩි කිරීම 6යි 900යි. දිවි කැට එකට 70යි. හරි. මේක මේකම දාමු නේ, කමක් නෑ වෙනද. නේද? හ්ම්. එතකොට ඇස්රා හරි. සැමන්. සැමන් දෙකට දැම්මේ 1000යි 500. එතකොට සොයා මිල්ක් හරි. ෆ්‍රෙන්සෝ. ලොකුම ලොකු බිලක් වගේ. තේ කුඩු. දැන් කීවෙනි අයිටම් එකද යන්නේ? ඈ? ඈ? කීවෙනි අයිටම් එකද යන්නේ? ඒ දැන් යනවා 33යි 34 35 36 37 38 39 40 41 42. ඒ අප්පා 42. ඒ ඔය වගේ සෙට් වෙන්න කියලා. අද දවසේ පාරිභෝගිකයෝ දෙන්න. උදේම අරිකිට දුම් දුම් අවුරුද්ද ලබාන දැන් දැන් මරිසත් නදී ජනදී සූර්ය මකුලට. මේව ගන්න. එකක් ඇතිනේ. මොකක් හරි. ආයෙ මොනවද? කැමතිද? ඇයි රකින්න? මේක ගන්න. පොඩියක් ඇතිනේ. ඒක ඇද්ද? අහස් කරු. විසි? ඇයි විසි? හරි. ඉවරයි. ගණන් ටික එකතු කරන්න බෑ. දැන් තමයි වාසනාවන්ත අවස්ථාව. දැන් තමයි වාසනාවන්තම අවස්ථාව. මට සීරත් කිව්වා. කීයද? ඉතල ගණන් නෑ අනේ. එකතු කරන්න එකතු කරන්න. 35610. 35610. නෑ ඊට වැඩි මං හිතන්නේ. ඊට වැඩි නේ. නෑනේ. ඈ? හරි නේද? හරි. 35610. වාව්. රුපියල් 5000ක ඩිස්කවුන්ට් එක. 30000ක. ආ. සුබ වේවා අලුත් සුබ වේවා අලුත් අවුරුද්දේ..